Colombo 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 වරෙන් කොළඹ වරෙන් රවුමක් දාලා යන්න වරෙන් කොළඹ වරෙන් ආතල් එකක් ගන්න වරෙන් කොළඹ වරෙන් පටයක් ගහලා යන්න වරෙන් කොළඹ වරෙන් සොමියක් දාලා යන්න මේක අපේ අග නගරේ. ඒ උසයි නේද උඩ බැලුවම තට්ටු තට්ටු ගෙවල් ඒ ගොඩයි නේද වාහනවල ට්‍රැෆික් එකේ කචල් රසයි නේද ජාති ජාති කෑම පිරුණු හොටෙල් සැපයි නේද ලයිෆ් එකම අපි කොළඹ ඩයල්. ඒ මේක අපේ අග නගරේ කොළඹපුරේ සිරි. කොළඹ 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 කොළඹ. Sinhanada.net. අඩ හොන පතාක බිල්ඩින් අපේ ගමේ නේම නෑනේ අල්ලපතෝල මඤ්ඤොක්කා නිකන් ගණ්ඩ බෑනේ SPA board අස්සේ බණ්ඩ අයියේ නෑනේ මහත්තයාට වඩා නෝනා එලි බහින්න රෑනේ. ඒ කොළඹ හුලං නැතුව නම් මට නින්ද යන්නේ නෑනේ රෑට කොළඹ දාලා මං කොහෙවත් යන්න හිතන්නේ නෑනේ ඈත කොළඹ තියෙන සැප දැක්කම සිංගප්පූරු ලොකුද අපිට කොළඹ ඇවිත් හිටපන් උඹ ගමේ යන්නේ නෑනේ ආයේ. ගෝල් ෆේස් එකට ඇවිත් පොඩි අයිස්ක්‍රීම් එකක් කන්න එහෙමම පොඩ්ඩක් පාගලා වන් ගෝල් ෆේස් ඇවිත් යන්න. ඒ City of Dream shopping mall port සිටිය මරු ආතල් නෙළුම් කුළුණ උඩට නැගලා යපන් මල්ලි. ආ ඉතින් මල් කෑල්ල වගේ. ඒ හීනෙන් දුටු පරදිසි ඇස් ඉදිරි පිටම මැවෙනකොටම අඩ බඩ හෙන ලයිට් වලට ඇස් ගිනි කන වැටෙනකොටම යට දැනියල් දවල්ට මිගල් හැඳි දෙකකින් බෙදෙනකොටම ඇස් අරපන් කුල්ලි ගොනා පොල් පැලේට හැරෙනකොටම ඇයි ගුරු දීලා පිරිස් ගත්ත අය තන තන බැලපෙනකොට ලක්කඩ වලේ කිතුල් හකුරු හංගපු අය තටමනකොට කොහොඹ ගහේ කරවිල වැල් දිගට දිගට උඩ යනකොට ඒ දෙසේ හැටියට වසේ කරපන් පච පත නරි රජ වෙනකොට ඒ එහෙමද බං අග නගරේ. ඒ උසයි නේද උඩ බැලුවම තට්ටු තට්ටු ගෙවල් ගොඩයි නේද වාහනවල ට්‍රැෆික් එකේ කචල් රසයි නේද ජාති ජාති කෑම පිරුණු හොටෙල් සැපයි නේද ලයිෆ් එකම අපි කොළඹ ඩයල්. ඒ මේක අපේ අග නගරේ කොළඹපුරේ සිරි. Colombo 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 Colombo. Yeah. Mr. Vidu, Mr. Vidu. Yeah. Heaven bro, heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලන් තිබ්බන් ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරි එක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පත්තු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් හාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාල කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොන නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත හුරින් එලිසම මාන දැම්මේ බොලා ගලෝ ගන්න කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලේ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. ස්වර්ගම් தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தம்பி එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන කොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදහිල්ල නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත සිරු පළියට පාත් උන්නේ කඳු ඉතින් මොකද වෙන්නේ සුදු බලපන් වෙදගිල්ලට දාලා නෑනේ මුදු වාසනා නෙවෙයි මං විදු මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු ඒ අපේ පැත්තේ රත් වුණානේ ග්ලාස් එනික රැප් විභාගේ පාස් වෙන එක සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යනක බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික රට එක්ක දෙන්න ඕනේ කොප්පියක් උපාන් දිනක මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා. ඊළඟ එක කාම් මැණික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ. යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ. තමන්ටවත් මෙල්ල නැත්තම් ගෑණි ගන්නවා නම් කාලි වරම. ඉලු ගලක් මැද්දෙන් උස්සන් දුවපන් කොල්ලෝ සරම. ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට. අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට. මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. எனதூர் ஸ்வர்க்கம் தான் தம்பி, பொய் சொல்லி வேலை இல்ல தம்பி. தம்பி நம்பி வா தம்பி, ரப்பல பாட தாரும் தம்பி. එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල, දන්නේ නැති ගානට ඇඹරිල්ල. බෝරුවේ නැත්තොතින් කැරකිල්ල, පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. Mr. Mario, Amaga. මුල මතකේ කාට කුහක ගතියක් නැති හිත හොඳ එකාට කවදා කැරකේ වැලේ බඹරේ, කැරකේ වැලේ බඹරේ. උපදිද්දි දොටින් අරන් සැප සම්පත් ලොකු දේවල් නොලැබුණාට මනස් කන්ට රිදි රේඛා එද්දි කළු අඹරේ, එද්දි කළු අඹරේ. ඇයි ඇයි කවුරු කවුරු සෙල්ලම් දාන්නේ එහා ලෝකෙන් ඇරෙනකන් දොර. ක්ෂණිකව මාරයා ඇවිත් කතා කරයි ආ කොල්ලෝ වර නෑයෝ බෙදාගන්නි බර පෙට්ටිය ගහන් යාවි කර දුන්නට පල්ලක් නෑ දැන් මොර මොන පොර වුණත් කොර කොර. සොච්චම් පඩියා සොච්චම් පඩියා කතර අරන් ගෙදර ගියන් රබාගෙන ගෑණියන්නේ ගස්ස ගස්සා. අපේ බොස් නගන්නෙම දොස් ඒ ටසේ වගේ නෙමෙයි මේවා දෙයියෝ දීපු රස රස. පෙනුම අති සෝභමාන මනුස්ස හම පොරබන් ඇතුලේ මහ සෝනා. ලොක්කට බලේ පන පෝන ඡන්දේ තමයි යෝන රටේ හීන ගොඩක් හැඩයි රියලිටි අඳෝනා. සල්ලි සල්ලි දෙයන්ගේ මල්ලි හොයන්න යලන්නේ ජල්ලි යලන්නේ ජල්ලි නතර වීමක් නොමැත මල්ලි උමත පිල්ලි යන්නේ දැන් එල්ලි යන්නේ දැන් ජීවිතේ. හොඳ කාලේ සල්ලි පස්සේ පන්න හතිබ දැන් නම් ප්‍රමාදයි මලේ. මිනිස්සු දන්නේ වන්ද මනස බන්දන් දෙයන්ගේ කොලේ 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 කොලේ. දැල්වෙන එල්ලි පන්දන් නිවෙන්න අන්දන් පිළිගන්නේ මොලේ. මිනිස්සු දන්නේ වන්දන් මනස බන්දන් දෙයන්ගේ කොලේ. මනින හොඳ නෑ අඳින සලුවේ මිනිස්සු. ඇතුළ ගිනියම්බ පිටතින් ඔළුවෙන් හිනැසු. තමට තමම පමණක් පිහිට පිනිසු. ගිනි ගත්තොත් හිතේ තකන සුළුවෙන් පිලිසු. අපි දනි කවුරු දාන මරිසි පාටි කිව්වෝ කොල්ලෝ බර ගාන කිපසේ යටේ සත පහ නැති දාට යාළුවෝ මිසේ. පාඩ මතින් පපු පදන් ඉඳ පාළුව නතින් නා පාළුව නතින්. මුල මතක කාඩ කුහක ගතිය නැති හිත හොඳ එකාඩ කවදා කැරකෙවැල්ල බඹරේ, කැරකෙවැල්ල බඹරේ. උපදිද්දි දොටින් අරන් සැප සම්ප ලොකු දේවල් නොලැබුණාට මනස් කඳ රිදි රේඛා එද්දි කළු අඹරේ, එද්දි කළු අඹරේ. ඒයි ඒයි මලේ නිවාඩු නං කෝස් එකේ ඩේලි වැඩ වැල්ලේ වගියෝ අත නැත වාර්තා වෙන වැල්ලේ. තාත්තරේ කියන ම දැක්ක ගමන් කෑලේ තුන් ලෙවල් අපුක තිබ්බ හැම ලෑල්ලේ. මොළය විසින් අඳුරු බලවේග වළක්වයි හම්බුනාම නිදහසට කරුණු දක්වයි. ඩිස් කළ පළියට හැම කබටම නෑම රිප්ලයි මිස් කෝල් වල ෆෝන් එකේ ට්‍රැෆික් සප්ලයි. මේක ගැන නෑ බොලට තිබුණේ කිසිම හැඟීමක්. තනි ගමනේ මම නම් හැකි නම් දුවලා ගෙල්ලියන් මගීන්වත් ඉස්සර යන බෑ මැසේ කොස්සලන් ගීන්වත් හුරු කළේ ඉවසීම හිටි මිනිස්සු මගේ ළඟීම. අතේ හුරු වටයි උඩ ගැව්වේ පරවි ගෑනු නෙමෙයි අපිට මඩ ගැව්වා පිරිමි. යටි අරන් යන්න බෑ ගොඩ ගැව්වා තරමින් වඩත් ඇයි මට දඩ ගැව්වේ රළමින්. මගේ උන් වෙනුවෙන් ඕන දෙයක් කරගන්නේ අසු වෙන්න බලල කැරකෙන්න දැල්ල මං ගාන්නේ. ගැටලුව කුඩා නම් එතෙන්දි කරබාන්නේ අද නෙමෙයි මතුවන උඹලට මාව බලපාන්නේ. මං ආන්නේ බොල්ල බාස් ගැව්වට පාස් නෑනේ සිස්සත්තේ. අපි බහිද්දි බොල්ල හිටියේ ගස් අස්සේ. ඔව් එකෙක් මම මේකට පස්සේ ආව පව් කරපන් ඇකින් නම් අල්ලපන් මගේ අස්සේ ආව. සවල් පාරවල මිසක අල්ලන්නකන් නෑන්ද මිසින් වුණා වගේ පාරවල් දෙකට වැද්ද කන්න එපා මැරුම් ආයෙ යාලා තව නැද්ද හිතන කොල්ලෝ ඒයි තව නැද්ද වාලා ඉවරයි මම මගේම වෙනසක් නෑ ඉතිහාසේ මගේ දැන් වගේම. Get your ball on බෝල ළඟ ගිම බලගෙන ඉන්නේ දරුවෙන් නිසා මේකේ මං වගේම. ඌ විදි රාං කරන් බල වපරැහෙන් බලාවි. ෆ්‍රී බ්‍රේක් තිබ්බ නෑ පුරේ හැම වැහි වලාවේ. සෙට් නෑ විරාගි වද්ද මරාවි සෙල්ලමේ බරාවි. තද්ද ෆෑන මම පාදන මේ කල්ලියේ ප්‍රභාගේ පිලාගේ. මුල මතකේ කාට කුහක ගතියක් නැති හිත හොඳ එකාට කවදා කැරකේ වැලේ බඹරේ, කැරකේ වැලේ බඹරේ.. උපදිද්දි දෝතින් අරන් සැප සම්පත් ලොකු දේවල් නොලැබුණාට මනස්කාන්ත රිදි රේඛා එද්දි කළු අඹරේ එද්දි කළු අඹරේ. ඇයි? ඒයි මුල මතක කාඩ කුහක ගතිය නැති හිත හොඳ එකාඩ කවදත් කැරකෙවැල්ල බඹරේ කැරකෙවැල්ල බඹරේ. උපදිද්දි දෝතින් අරන් සැප සම්පත් ලොකු දේවල් නොලැබුණාට මනස්කාන්ත රිදි රේඛා එද්දි කළු අඹරේ එද්දි කළු අඹරේ. ඕකට අරන් දුන්න තෑගි වලිනුත් දාපු රීලෝඩ් වලින් ගල් ලෝඩ් ටිකක් ගෙනත් බාගත්තා නම් තට්ටු දෙකට ගේ හදලා මං නම්බුව බම්බුව ගාව ගන්න එපා හැම දෙයකට. මට නැතුනේ ෆාතිමා නරක දෙයකට. යනවා බොයි. හැන්දෑවට යන්න සෑගම් පැත්තේ ට්‍රැක්ටරේ ඉඳගෙන මං ගාව වම් පැත්තේ. ඇම්බැටි කොල්ලෝගේ වල් පැත්තේ හැබැයි මට දාන බැල්ම දිරවන්න නැtei. තුට්ටු දාන මන්න බඳින සුළු කෙනෙක්ගේ හොඳට හුරු අසනවටම ලැබුණු එකෙක් මං අම්මගේ තාත්තගේ බාලම කොළු. මෙල්ල වෙන කොල්ල කාටවත් හරි ලොවේ නැති වෙන සංකර ගති සಕ್ಕර වටන් කෙල්ලෝ එකෙම නැති මේ වක්කඩකින් දෙන්නකෝ ආලේ මං ඉතින් බින්දගෙන ගිය යකා පුරානේ පහව කියන්නේ මකා මුලදි බැඳ ආදරේ තුන් මං හාන්දියේ ඉන්නව ළමයෙක් වඩා. පාවඩ දාලා මේ කීයෙක් කාගෙන ආවට නෑ දැක්කේ සඳ වඩා තිබ ආවට කල්ැද්දි ප්‍රේමය වහ පණ වගේ කීවට කාරි නෑ ආයේ නෑ මේ පැත්තේ නාවට නාග ලස්සන නංගිව බලන්න හැංගිලා පාරේ මං උන්නු කාලේ. ගසල ගියපු එකිද වෙන එකෙක් එක උඩු මාලේ. රන් තැලි බඳින තැගිය දුන්නේ වට පන්දාහේ රත්තුනේ ගිනි මත්තානේ සත්තකින් උඹ හින්දානේ. කොල්ල කොර කර කෙලා කොල්ල කොර කර කෙලා කොල්ල කොර කර කෙලා පාර පුරා කොල්ල කොර කර කෙලා කොල්ල කොර කර කෙලා කොල්ල කොර කර කෙලා කොල්ල කොර කර කෙලා පාර පුරා කොල්ල කොර කර කෙලා. මලේ ගැනු ෂුවර් නෑ සත පහකට මමත් ගැලවුණා පෙර පිනකට. Yo Fatima love. Yo නම්බුකාර පවුලේ නම්බුකාර ඒකේ කාඩම්බරකාරේ මං ඉන්නේ මගමේ සෙල්ලකාර බඩ කෝලු කාලේ තම සාඩම්බර ලෙසම පෙන්නුවේ මලේ. චේන් පැන්නුවේ මගේ ඉලක්කය කන්න පැණි වරක ගහේ ලෙල්ලා ගිය වගේ කැලණි ගඟේ මේ විදලා පණුව කන්දට ගහේ. කතන්දර කතන්දර කතා ගමේ හැම තැන නංග හැබැයි සින්න කරගත්තොත් ලැම්බ බැඳ කාලි යසනි මස්සිනේ නහුතෙට කෙල්ල වෙන්නෙම පස්සෙනේ. අල්ලන්නට බෑ මාව එක් එක සක්කලේ එකෙන් මෙකෙන් උනේ නමට නකලේ උන්නත් එක්ක මලත් එක්ක පලක් නැත නංග ඇයි සුදු කකුලේ බකලේ. හැන්දෑවට හැන්දෑවට සොමියට බර නමය පැනතින් ටොමිය ළඟ ඊට වඩා පාරේ බුද්ධිය නොසැප සුන්දර කොල්ලොත් බලු වෙන්න යන්නේ පැය. කෙල්ල සුදු හැඩරින් මම තමා හැඩරුව උපරිම මම තමා නැනගතේ ගුණ රෙනම තමා කෙල්ල උනේ තුපරි මම තමා. හිරු සඳු වගේ කිව්වත් මුලදී නම් ආවා වගේ උන්න කැරට් කවද්දි මං සුළු වැරද්දට සමාව දී මම ගොනා වුණා එපා ගෑනු වරිගේ නම්. Fatima, என் சென்றை பாத்திமா, நான் மக்களையாக.